සුබ දවසක් සියලු දෙනාටම. සිංහල අවුරුද්ද සමරලා ඉවර ඇති කියලා මම හිතනවා. කොහොම නමුත් තාමත් සමරන කට්ටිය ඉන්න පුළුවන්. කෙසේ වෙතත් අපි අදින් පස්සේ ආයේ ගේම් එකට එන්ටර් වෙන්න ඕනේ. මොකද අද 17 වෙනිදා සතියක් සිංහල අවුරුද්ද සමරලා තියෙනවා. මේ වෙද්දී සමහර විට ගේම් එක අමතක වෙලා ඇති. කොහොම නමුත් ආයේ ඔයාගේ ගේම් එකට එන්නම වෙනවා. ලයිෆ් එක වින් කරනකම් ඔයාගේ ගේම් එක වට අතාරින්න වෙන්නේ නැහැ. ඒ සිටුවේෂන් එකත් එක්කන් මේ වීක් එක වගේ ගොඩක් දේවල් වෙනස් කරන්න වේවි. ගොඩක් ප්ලෑන් වලට නැවත රීරයිට් කරන්න වේවි. ඇයි මං එහෙම කිව්වේ? එහෙම කියන්න රීසන් එකක් තියෙනවා. එහෙම කියන්න රීසන් එකක් තියෙනවා වගේම මේ වීක් එක ඇතුලේ ඔයාලට ඩිසයිඩ් කරන්න වේවි. ඔයාගේ new income streams. එහෙම නැත්නම් ඔයාගේ income එක monthly 6 figure ද එහෙම නැත්නම් කොච්චර ලොකු income එකක් monthly ඔයා earn කරනවද කියන දේ ඔයාලට රීරයිට් කරන්න වේවි. ඒ වගේම අද ඔයාලට analyze කරන්න වේවි. ඒ වගේම ඔයාලට අද plan කරන්න වේවි. අද plan කරනවා වගේම ඔයාලට අද research කරන්න වේවි. මොකක් ගැනද? මොකක් ගැනද කියන දේ මම කියන්නම්. ඒ වගේම මම කිව්වා අවුරුද්ද පහ වෙනවත් එක්කම බෝනස් එකක් ඔෆර් කරන්නම් කියලා ලොකු පිරිසකට. ඒ හේතුව මත අද අවුරුද්දෙන් පස්සේ කරන පළවෙනි වීඩියෝ එක මේ මාස්ටර් කෝසස් හැම එකටම අද ඔෆර් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඩිස්කවුන්ට් එකක්. ගොඩක් කට්ටිය රික්වෙස්ට් කරා මේ දවස් ටිකේ ඔයාලට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට රික්වෙස්ට් කරපු කට්ටියන්ට වගේම ඩිස්කවුන්ට් ප්‍රයිස් එකක් එනකම් බලන් හිටිය කට්ටියන්ට ජොයින් වෙන්න පුළුවන්. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. අද ඉඳන් හරියටම දවස් 5ක් ඩිස්කවුන්ට් ප්‍රයිස් එක අවේලබල් මේ මාස්ටර් කෝසස් වලට. ඔය ස්පෙෂලි එකත් ඒ විදිහට මතක් කරන ගමන් මොකද්ද මේ වීක් එක ඇතුලේ තියන්න යන ස්ටෙප් එක? මේ වීක් එක ඇතුලේ තියන්න යන ස්ටෙප් එක තමයි බ්ලොගින්. දැන් ඔයා යන්න. දැන් ගිහලා රිසර්ච් කරන්න. ඕන තැනක රිසර්ච් කරන්න බ්ලොගින් කියන concept එක. බ්ලොග් එකක් ගත්තට පස්සේ බ්ලොගින් කියන concept එක ඇතුලේ කොච්චර ලොකු income එකක් generate කරන්න පුළුවන්ද කියන දේ රිසර්ච් කරන්න මම කිව්වා. ඔයාලට රිසර්ච් පාර්ට් එකක් තියෙනවා. මොකද මම මේ වීක් එකේ අනිවාර්යෙන් බ්ලොගින් කියන concept එකට යනවා. බ්ලොගින් කියන concept එක හරියට absorb කරගත යුතුයි. බ්ලොගින් කියන concept එක ඇයි ඔයා එහෙම නැත්නම් බ්ලොග් එකක් කරන්න කියන දේ ඔයා learn කළ යුතුයි. බ්ලොග් එකක් ඇතුලේ කොච්චර දුරට earn කරන්න පුළුවන්ද කියන දේ ඔයා අද රිසර්ච් කළ යුතුයි. රිසර්ච් කරාට පස්සේ ඔයාලට හම්බ වෙවි. බ්ලොග් එකක් කරනවා කියන්නේ පැසිව් ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන්. පැසිව් ඉන්කම් එක මාසෙට ඩොලර් 20000ක්. ලොකු වැඩිද නෑ. මෙන්න මේ බ්ලොගින් කියන concept එකත් එක්ක මාසෙට ඩොලර් 20000 එහෙම නැත්නම් ඩොලර් 10000 එහෙම නැත්නම් ඩොලර් 5000 ඩොලර් 3000 කොච්චරක් ඔයා earn කරනවද කියන දේ තීරණය වෙවි මේ සතිය ඇතුළතදී. මේ සතිය ඇතුළතදී තීරණය වෙනවා වගේම ඔයා ගිහලා හොයලා බලන්න පුළුවන්. මේක බ්ලොග් එකක්. මේ බ්ලොග් එකේ නම billboards.com. billboard.com. බ්ලොග් එකක් කරනවායි කියන concept එක හරියටම absorb කරගන්න ඕනේ. මම කතා කරනවා මේ සතියේ කොහොමද බ්ලොගින් හරියට කරන්න කියන දේ. බ්ලොගින් හරියට කරන්නේ කොහොමද කියන දේ වගේම මෙතනදී බිල්බෝඩ් එහෙම නැත්නම් අපි මෙතනදී කතා කරනවා business insider වගේම peoples.com ගිහිල්ලා බලන්න. මේ තියෙන බ්ලොග්. මේ බ්ලොග් එකෙන් එහෙම නැත්නම් මේ බ්ලොග් එකට ගියාට පස්සේ අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් ලොකු ඉන්කම් ස්ට්‍රීම්ස් ප්‍රමාණයක්. ලොකු ඉන්කම් ස්ට්‍රීම්ස් ප්‍රමාණයක් අයිඩෙන්ටිෆයි කරගන්නවා වගේම බ්ලොගින් කියන concept එක කතා කරද්දී මම හිතනවා හරි බ්ලොග් එකක් කරන්න යන process එකේ මම මේ වීක් එකේ බ්ලොගින් කියන concept එකට යනවා නම් මම හිතනවා මේ වෙද්දින් වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්න. සමහර විට WordPress වෙන්න පුළුවන්. සමහර විට තවත් මොන හරි මෙතඩ් එකක් වෙන්න පුළුවන්. normally 60%ක් විතර use කරනවා WordPress බ්ලොගින් කියන concept එක ඇතුලේ. බ්ලොගින් කියන concept එක ඇතුලේ ඔයා බ්ලොගින් කියන concept එකට ඒ ස්ටෙප් එක තියන්න නම් ඔයා රෙඩි වෙලා ඉන්න ඕන. ඔයාගේ එහෙම නැත්නම් ඔයාගේ වෙබ්සයිට් එක ඩෙවලොප් කරන process එක ඔයා learn කරලා තියාගන්න. වෙබ්සයිට් එක ඩෙවලොප් කරන process එක learn කරලා තියාගන්නවා. වගේම common character එක තමයි බ්ලොගින් කියන concept එකේ. අපි කියමුකෝ business insider වෙන්න පුළුවන්. එහෙම නැත්නම් peoples.com වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් අපි කියමුකෝ tmx.com වෙන්න පුළුවන්. මොනම concept එක ඇතුලේ වුණත් අපිට identify කරගන්න පුළුවන් දේ තමයි බ්ලොග් එකක් ඇතුලේ අපි stable වෙන්න ඕනේ නම් එහා පැත්තට අපේ social media develop කරලා තියාගත යුතුයි. එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් social media හරියට handle කරගන්න දන්න කෙනෙක්ද කියන දේ ඔයා define කරන්න. ඔයා social media තුල හරියට ඔයා වැඩ කරන්න දන්නවද කියන දේ define කරන්න. ඔයා ඕන නම් යන්න මේ website එකට ගිහලා එහෙම නැත්නම් billboard කියන මෙන්න මේ website එකට ආවට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන් වේවි මේ හැම website එකකම මේ හැම brand එකකම genuine විදිහට develop වුණ social media available. social media වල genuine followers ලා available. genuine followers ලා available වගේම මේ website ඇතුලේ genuine
selling ඒ වගේම monetization process එකක් available. monetization ගත්තට පස්සේ AdSense වෙන්න පුළුවන්, eSoy වෙන්න පුළුවන්, Astera වෙන්න පුළුවන්. ලොකු monetization process එකක් available. ලොකු monetization process එකක් available. වගේම මේ website එක තුළ genuine affiliate programs available. as example Amazon වෙන්න පුළුවන් තවත් ඕන තරම් affiliate program මෙන්න මේක ඇතුලේ available. affiliate program හරහා genuine selling process එකක් available කියන දේ ඔයාලට identify කරගන්න පුළුවන් වේවි. research කරන්න. මේ තියෙන ඔයාගේ time එක research කරන time එකේදී ඔයාලට identify වෙ යුතුමයි. blogging කියන concept එකත් එක්කම එහා පැත්තට ඇඳුණු subject එකක් තමයි website develop කියන subject එකට එහා පැත්තටම ඇඳුණු subject එකක් තමයි social media marketing. social media marketing කියන concept එක genuine විදිහට learn කළ යුතුයි වගේම මේ concept එක genuine විදිහටම practice කළ යුතුයි. මෙන්න මේ concept එකත් එක්කන් අපි ඉස්සරහට යන process එක ඇතුලේ අද මොකුත් නැහැ. ගිහිල්ලා හොයන්න. blog එකක් ඇතුලේ කරන්න පුළුවන් දේ Google එක වෙන්න පුළුවන්, Yahoo වෙන්න පුළුවන්, තවත් ඕන තරම් resources එහෙම නැත්නම් research method තියෙනවා. අද එහෙම නැත්නම් අවුරුද්දෙන් පස්සේ ලොකු step එකකට යනවයි කියන දේ මම මේ ඉස්සෙල්ලා කියලා තිබ්බා. ඒ step එක තියන්න ලැහැත්ති. ඒ step එක තමයි blogging. research කරමු. research කරලා මොකද මම මේ සතිය ඇතුළතදී blogging කියන concept එක රැද්දින් ඔයාලගේ research data analyze කරලා තිබුණොතින් එහෙම නැත්නම් data analyze කරලා තිබුණොතින් blogging කියන concept එක ඇතුළේ කොච්චරක් දුරට earn කරන්න පුළුවන්ද කියන දේ ඔයා identify කරගෙන තිබුණොතින් blogging කියන concept එකට යන්න ඔයා දෙපාරක් හිතන්නේ නැති වෙවි. ඒ තරම් ලොකු opportunity එකක් මෙන්න මේ blogging කියන concept එකත් එක්කන් අපිට විවෘත වෙනවා. blogging කියන concept එකත් එක්කම විවෘත වෙනවා නම් අද බලමු, හෙට කරමු. ඒක තමයි මම අද තීරණය කරලා මේ ගැන ඔයාලට පෙරදැනුම් දීම කරේ. ලොකු ස්ටෙප් එකක්. ලොකු ඉන්කම් ජෙනරේෂන් මෙතඩ් එකකට තමයි මේ ස්ටෙප් එක තියන්න යන්නේ. ඒ ස්ටෙප් එක මම හිතුවේ හොඳම විදිහට තියන්න. ඒ ස්ටෙප් එක හොඳම විදිහට තියන්න ඕන නිසා තමයි මම කිව්වේ අවුරුද්දෙන් පස්සේ තියමු. ඔව් අවුරුද්ද පහ වුණා. අවුරුද්ද පහ වුණා නම් දැන් ඒකට ටයිම් එක අවිල්ලා තියෙනවා. මේ වීක් එක ඇතුළේ අපි මේ ස්ටෙප් එකට යා යුතුමයි කියන තැන මම ඉන්නවා. ඒ නිසා රිසර්ච් කරන්න. ඒ නිසා රිසර්ච් කරනවා වගේම මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරලා තියන්න. ඒ ප්‍රශ්න වලට හොඳ සොලියුෂන් එකක් මේ වීක් එක ඇතුළේ ඔයාලට හම්බ වෙවි. වීක් එක ඇතුළේ හම්බ වෙනවා වගේම අලුත් වීක් එකක් අලුත් ස්ටාර්ට්අප් එකක් ගන්න හොඳම දවස තමයි අද. කැමති කෙනෙකුට ආරාධනා කරනවා. SL online broker process එකේ මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක තමයි ඔයාලඟ තියෙන්න ඕන social media online business එකක් කරනවා නම් social media වල එක network එකක් YouTube එක. YouTube channel එකක් අද පටන් ගමු. අලුත් startup එකක් ගන්න හොඳම time එකක්. YouTube channel එකක් පටන් ගන්න කෙනෙකුට opportunity එකක් තියෙනවා YouTube channel එකක් කරන විදිය learn කරන්න. ඒ වගේම තමයි selling business එකේ concept එක dropshipping වගේම Amazon FBA ලස්සන concept එක කතා කරනවා. හරි. dropshipping කියන concept එක වඩා පුළුවන් වෙයි මෙතනදී learn කරන්න. ඒ වගේම තමයි online business එකේ foundation එක social media. social media හරියට stable කරගත්තොත් blogging හෝ වේවා හැම business එකක්ම run වෙන්නේ social media ඇතුලේ. ඔයාලට දවසක එක identify වෙවි. මෙන්න මෙතන කතා කරලා තියෙනවා. හරියට කොහොමද social media එක මේ game එක play කරන්නේ. ඒ වගේම තමයි තමන්ගේ business එකක් start කරමු. මේ නිවාඩුවෙන් පස්සේ සමහර විට තාමත් ඔයා වැකේෂන් ඉන්නවා ඇති. ස්ටාර්ට් කරමු තමන්ගේ බිස්නස් එක. තමන්ගේ බිස්නස් එක ඇතුළේ තමයි තමන්ට ලයිෆ් එක එන්ජොයි කරන්න පුළුවන්. එන්ජොයි කරන්න පුළුවන් නම් මෙතන ස්ටාර්ට් කරන්න කොහොමද තමන්ගේ බිස්නස් එක ස්ටාර්ට් කරන්න කියන දේ වගේම තමන් ළඟ ස්කිල් තියෙනවා නම් 5 up work කරලා සේල් කරන විදිහ A to Z මෙතන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි ස්කිල් නැති කෙනෙක් මෙතන graphic designing කියන ස්කිල් එක මෙතන කතා කරලා තියෙනවා. video editing කියන ස්කිල් එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා WordPress කියන ස්කිල් එක. as soon as possible within 1 week අනිවාර්යෙන් අපි යන්නේ මොකටද? blogging වලට යද්දී WordPress එහෙම learn කරලා තියාගන්න නැත්නම් blogging කරන්න බැරි වෙවි. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT true සල්ලි හොයන විදිය. මේ master course එක ඇතුලේ master courses 8යිම link එක video එකේ description එකේ තියෙනවා. අද discount එකක් offer වෙලා තිනවා. කැමති කෙනෙකුට පුළුවන් මේ master courses වලට discount price එකට join වෙන්න ඕනම කෙනෙකුට direct WhatsApp number එක lifetime support එකේ වගේම guarantee එන field එක මොක වුණත් guarantee කළා මම success කරනවා. ඒක promise එකක්. අනිවාර්යෙන් එක කරනවාමයි. එක condition එකයි තියෙන්නේ. ඔයා මම කියන විදිහට වැඩ කරන්න ලැහැත්ති නම් ඕන කෙනෙකුට පුළුවන් මේ online business කියන subject එක ඇතුලේ success වෙන්න. කැමති නම් පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට අද ඔයාලට join වෙන්න. especially ඒකේ විදිහට මතක් කරන ගම. මම හිතන්නේ ඔයා research part එක කරයි. research part එක කරලා තියාගත්තොත් ඔයා identify කරගනිවි blog එකක් ඇතුලේ earning opportunity එක. blog එකක් ඇතුලේ ලොකු earning opportunity එකක් තියෙනවා lifetime.
ලයිෆ් ටයිම් ඉන්කම් ජෙනරේට් කරන දෙවෙනි සෝස් එක තමයි YouTube එක ළඟට තියෙනවා බ්ලොගින් වලට යා යුතුමයි. අපි යනවා රිසර්ච් කරන්න. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ ප්‍රශ්න වලට ජෙනුවින් සොලියුෂන් එකක් වගේම බ්ලොගින් කියන ස්ටෙප් එකට මේ වීක් එක ඇතුලේ ජෙනුවින් ස්ටෙප් එකක් අපි තියන්න ලැහැත්. අදට ගිහිල්ලා එන්නම්. මතක් කිරීම කරේ. මේක තමයි ඊළඟ ලොකුම ඔපචුනිටිය. එහෙම නැත්නම් ලොකුම ස්ටෙප් එක තියන්න තියෙන මෙන්න මේ ඔන්ලයින් බිස්නස් කියන concept එකේ. මේක ලොකුවටම තියමු. මොකද ලොකුවටම තිබ්බොත් ඔය ලොකුවටම මේක ඇතුළේ earn කරાવી. තීරණය වාගතේ. ඒ වගේම එදෙත් එක්කම් අදට ගිහිල්ලා එන්නම්. අද ඔයාලට තියෙන රිසර්ච් පාර්ට් එක. සියලු දෙනාටම සුබ දවසක්.